Hello guys. මොකෝ වෙන්නේ? ඉන්නවා අයියා. අඩෝ අද නම් සුපිරි ඈ. මේ දවස් ටිකේ නින්ද යනවා මොන් ලෙසටම ඈ. නිදියල තමයි උඹ හැමදේම ඔය දෙකට බෙදෙන්නේ. ඈ අඩෝ අඩෝ මේ උඹලා හැමදාම බං කන්දි ගානවනේ ආපු ගාම මයි යනවා බං යන්න රෙද්ද. ඒ ඉඳපන් ඉඳපන් ඉඳපන්. ඕන් බලපන් ඕක ආයේ නිදා ගන්න නෑ රෑට. ආයෙ රෑට නිදියන්නේ නෑ ඕක. උඹ මෝඩයනේ. ඒ තාත්තේ. මොකද රෑ මැද ඈරගෙන ඉන්නේ? දැන් දවස් හතරක් පන් මං බලාගෙන. උඹ නිදියන්නෙම නෑනේ බං රෑට. අයියෝ නෑ නෑ තාත්තේ යාළුවෝ ගන්දි කරනවා තාත්තේ. යාළුවෝ? ඔව් අනේ. ඇයි උන් මොකද කියන්නේ? උන් කියනවා මං නිදාගත්ත හින්දාලු මගේ දේපළ දෙකට බෙදුනේ. නිදාගත්තේ? හරි හරි බං ඒවා වෙලා ඉවරනේ. උඹ මේ දැන් නිදා ගන්න නැත්තේ ඇයි? අනේ නෑ තාත්තේ දැන් ඒ නිදාගත්ත හින්දානේ මං මේ දේපළ දෙකට බෙදුනේ. දැන් ආයෙ නිදාගත්තොත් දේපළ තුනට බෙදෙන්නේ තාත්තේ. ඒකයි ඇහැරෙන්න ඉන්නේ. අපෝ මුන්ගේ පණ්ඩිතකම් වයස. කිලි.